අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Anytiplk වෙතින් ගේන අලුත් විදිහේ වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ කොහොමද අපි ගාව තියෙන වීඩියෝ. එහෙම නැත්නම් ඔයාලා YouTube කරනවා වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම ඔයාලගේ වීඩියෝ එක quality එක ඒ විදිහටම තියලා size එක අඩු කරලා අප්ලෝඩ් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් ඔයාලට පහසු වෙනවා. මොකද ඔයාලගේ data හැමත් ඉතුරු කරගන්න පුළුවන් එකෙන්. ඉතින් අද අපි බලමු කොහොමද එහෙම කරන්න කියලා. මුලින්ම මම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ඒකේ Handbrake කියලා ඒ software එකේ නම type කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඒකේ result එක මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. මේක open source software එකක්. ඒ කියන්නේ මේක free දෙන්නේ. අපි එහෙනම් site එක ඇතුළට යමු. හරි. ඔයාලට මෙන්න මේ විදිහට තමයි එයාලගේ site එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩම තියෙනවා Handbrake download කියලා. ඒ වගේම ඊට යටින් තියෙනවා other platforms කියලා. ඒ කියන්නේ ඔයාලට Windows වලට අමතරව Linux, Mac OS වගේ පාවිච්චි කරනවා නම් එහෙම එතනින් download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා මෙතන command line version, software එකේ source code එක වගේ දේවලුත් තියෙනවා. හරි. මම මෙතනින් ආයෙ බෑක් කියලා ඩවුන්ලෝඩ් දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන MB 19ක් වගේ තමයි තියෙන්නේ. මම මේක ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ නැහැ. මම ළඟ ඒක තියෙන නිසා මම මේක ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ software එක මේ විදිහට open කරලා next දෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ I agree කියලා install දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ විදිහට finish කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ විදිහට ඒකේ icon එක එනවා. මම මේක open කරගන්නම්. මුලින්ම අපිට මෙතන source selection කියලා වැටෙනවා. ඒකේ folder එකක් ඒ වගේම file එහෙම තියෙන තෝරගන්න. ඔයාලට files ගොඩක් වගේ එකපාර select කරන්න නම් මෙතනින් ගිහිල්ලා එහෙම select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තනි වීඩියෝ එකක් ඔයා මේ quality එක තියාගෙන මේ විදිහටම size එක අඩු කරන්න වගේ යනවා නම් මෙන්න මේ file single video file කියන තැන click කරලා මෙන්න මේ විදිහට add කරගන්නත් පුළුවන්. තනි වීඩියෝ එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් නිකම්ම ඔයාලගේ වීඩියෝ එක drag and drop කරන්න. මෙන්න මේ විදිහට වීඩියෝ එක ඇදලා software එකට අතාරින්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට software එකට වීඩියෝ එක add වෙනවා. දැන් තමයි අපිට මේකේ settings ටික හදාගන්න තියෙන්නේ. මේකේ ලොකුවට settings නම් හදන්න දෙයක්වත් නැහැ. මොකද ඇත්තටම ලේසි මේක. තව advanced විදිහට නම් කරන්න ක්‍රම තියෙනවා. ඒනට මම සරල විදිහකට ඔයාලට කියලා දෙන්නේ. මොකද ඒ විදිහෙනුත් අපිට ගොඩක් හොඳින් මේක කරගන්න පුළුවන් හින්දා ඔයාලට පේනවා මේ වීඩියෝ එකේ size එක MB 54.7ක් වගේ තමයි තියෙන්නේ. අපි බලමු මේකේ resolution එක. ඔයාලට පේනවා පළල සහ උස 1440ත් 900ත් අතර තමයි තියෙන්නේ. audio bit rate එක 189ක් විදිහට තමයි quality එක තියෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයාලට මෙතන presets තියෙනවා. ඒ වගේම title එක, time එක, duration එක, ඒ වගේ chapters වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. මෙතන මේ presets යද්දී ඔයාලට තියෙනවා මෙතන devices විදිහට නැත්තම් සාමාන්‍ය YouTube බණම්මනම් ඒ වගේ එක එක දේවල් විදිහට MKV විදිහට දෙන්න තියෙනවා. ඔයාලා කැමති එකක් තෝරගන්න. මම මේකේ තියෙන විදිහම තියා ගන්නවා. මේකේ තියෙන්නේ 1080. ඊට පස්සේ වලට පේනවා මෙතන format tracks වගේ දේවල් කීපයක් තියෙනවා. මම මෙතන MP4 කියන එක ඒ විදිහටම තියා ගන්නවා. ඔයාලට කැමති නම් මේක MKV විදිහටත් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ ටැබ් එකට ගියන් පස්සේ අපිට මෙතන වීඩියෝ එකේ
උස පළල තියෙන්නේ. මම මේ කස්ටම් කියන එක දෙනවා. ඔටෝමැටික් තිබ්බොත් ඒත් කමන්නේ. මගේ මේකේ මේ රෙසලූෂන් එක පොඩ්ඩක් වෙනස් නිසා මම මේක මේ විදිහට හදා ගන්නවා. ඔයාලට පේනවා මේ ටික් එක දාපුවාම ආයපහුව එක අර ඇස්පෙක්ට් රේෂියෝ එක වෙනස් වෙනවා. ඒ කියන්නේ සයිස් එක අර ගානට සම්මත විදිහට හැදෙනවා. මම මේක මට ඕන විදිහට තියලා මෙතන මේ ටැබ් එකට එනවා. ඒකෙත් උලට පේනවා මෙතන එක එක ෆිල්ටර්ස් වගේ දේවල් තියෙනවා. මම ඒවා වෙනස් කරන්නේ නැහැ. මම වීඩියෝ කියන ටැබ් එකට තමයි යන්නේ. ඒක වලට පේනවා මම මේ same as source. ඒ කියන්නේ තියෙන විදිහටම තියෙනවා මේකේ FPS එක. ඒ කියන්නේ තප්පරයට load වෙන frame rate එක. ඊට පස්සේ වලට පේනවා මෙතන තවත් settings තියෙනවා. මම යා මොකුත් වෙනස් කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපිට මෙතන තියෙනවා වීඩියෝ codec කියන එක. ඒකේ වලට පේනවා X264 තමයි සාමාන්‍ය විදිහට තියෙනවා. ඒ වගේම X265 තියෙනවා. මෙන්න මේක දුන්නාන් පස්සේ අපිට size එක අඩු කරගන්න පුළුවන් quality loss වීමකින් තොරව. මම ඒකෙත් මෙන්න මේ 12 bit කියන එක 10 bit තිබ්බා 12 bit මම මේ 12 bit කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන මේ වලට කැමති preset එකක් දෙන්න පුළුවන්. දැන් මගේ මේකේ අර තියෙන resolution එකට ගැලපෙන preset එකක් මෙතන නැති නිසා මම මේක දෙන්න යන්නේ නැහැ. ඒක නිසා බොහෝ විට මේ වීඩියෝ එකේ අර ඇදුණු ගතියක් එන්න පුළුවන්. ඒක වෙන්නේ මේ මගේ වීඩියෝ එකයි සහ මෙතන තියෙන preset වලයි තියෙන පොඩි ප්‍රශ්නයක් හින්දා audio කියන එකට යනවා. මෙතනත් අපිට පුළුවන් quality එක වෙනස් කරගන්න. 128 සාමාන්‍ය පාවිච්චි කරන නිසා මම මේක දෙනවා. මේක ඇත්තටම audio එකක් නැහැ. ඒත් මම ඉතින් ඔයාලට පෙන්වන්න ඕන නිසා දෙනවා. එතකොට මෙතන තියෙනවා audio codec එක. ඒක අපිට MP3 AC3 වගේ දේවල් වලට දෙන්න පුළුවන්. මම මේකේ තිබ්බ double AC AAC විදිහටම තියලා ඊළඟට යනවා. මම මෙතන browse කරලා save වෙන්න තැන දීලා නමක් දීලා save කරනවා. හරි. දැන් තියෙන්නේ start encode කියන එක දෙන්න. හරි. ඔයාලට පේනවා දැන් වීඩියෝ එකේ වැඩේ වෙන්න පටන් ගන්න තමයි තියෙන්නේ. දැන් වීඩියෝ එක යනවා. බලමු අපි ටාස්ක් මැනේජර් එකට ගිහිල්ලා කොහොමද මේකේ මැෂින් එකේ performance tab එකට ගිහිල්ලා බලමු කොහොමද මේවා use වෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන අපේ CPU එක full power එකේ වගේම graphic card එකත් 140ක වගේ ස්පීඩ් එකකින් වැඩ කරනවා. මම මේ ටික ස්පීඩ් කරනවා. දැන් ෆිනිෂ් වුණා. විනාඩි 3ක් විතර තමයි ගියේ. ඒකේ භාගයක්ම වගේ අඩු වෙලා තියෙන size එක. ඔයාලට පේනවා මේකේ size එක MB 54යි. අපි බලමු මේ වීඩියෝ එක කොහොමද කියලා. මෙන්න පළවෙනි වීඩියෝ එක. මෙන්න දෙවෙනි එක. ඔයාලට මේ දෙකේ කිසිම වෙනසක් පේන්නේ නැතුව ඇති. කිසිම quality loss වීමක් නැහැ. ඔයාලා කරලා බලන්න මේ වැඩේ ඇත්තටම සාර්ථකයි. හැබැයි අර ටික වෙලාවක් යනවා. මැෂින් එකේ වේගය අනුව නම් මේක යන්න වෙලාව යනවා ටිකක්. ඒකත් කියන්න ඕන. මම පොඩි වීඩියෝයක් දාපු නිසා එච්චර වෙලා ගියේ නෑ. අපි බලමු වීඩියෝස් දෙකම කම්පෙයාර් කරලා කොහොමද මේ දෙකම සැසඳුවාම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා වෙනස්කම්. ඔයාලට පේනවා සයිස් දෙකේ සෑහෙන වෙනසක් තියෙනවා. භාගයට භාගයක්ම වගේ අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ වීඩියෝ එකේ length එක දිගම සමානයි. ඒ වගේම උස පළලත් සමානයි. frame rate එකත් ඒ විදිහම තමයි. මම ඒක තිබ්බ විදිහටම දුන්න නිසා එයාට audio එකේ නම් quality අඩු වෙලා වගේ පේන්න නම් මොකද මේකේ audio එකක් නැහැ. ඒ වගේම මම ඒක වෙනස් කරා ඔයාලා දකින්න ඇති. ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා ඔයාලට. ඒ වගේම ඔයාලට මේ software එකෙන් DVD වගේ ඒවා සමහරක් කොපි කරන්න බෑ. එන දැන් එන ඒවා අපිට පුළුවන් මේකෙන් මෙයා කොපි කරගන්න පුළුවන්.
මං හිතනවා අද වීඩියෝ එකකින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ software එක free දෙන හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලා අපේ වීඩියෝ එකට කැමති නම් මාව subscribe කරන්න. අනිත් යාළුවන්ටත් මේක බලා ගන්න වීඩියෝ එක share කරන්න කියලා කියනවා. මම නිපුණ දිල්ෂාන්. Thank you.